තෝට හරියට ජොබ් එකක් තියෙනවද වේස්සික පුතෝ? කෑරි පොන්න මේ අහපන් වේස්සික පුතෝ. තෝට උඹේ අම්මට හුකෝන කෑරි. ඒ චූටි අර ඩෙමාව ගන්නවා චූටි. ඩෙමාව ගන්න රුක්සන් ඉන්නේ ඒකේ. පුතෝ තෝට රුක්සන් ඉන්නේ ඒකේ ඩෙමාව ගන්න. කෑරි පොන්න තොට පුළුවන්ද වේසික පුතෝ කෙනෙක් වෙනුවෙන් ෆෝන් එක පොළවේ ගහන්න. මං මේ ගේ තියෙන ඔක්කොම පොළවේ ගහනවා. කෑරි පොන්න උඹේ අම්මට අර ඩෙමාව ගන්න රුක්සන් ඉන්නේ තෝව ඒකේ. දාලා ගියා නේද? අවිස්ක තෝව දාලා ගියා චූටි නේද? ඩෙමාව ගන්න රුක්සන් ඉන්නේ ඒකේ. අවිස්ක තෝව දාලා ගියේ නේ තොට හුකලා හුකලා කාමරේ තියන් පලයා හුකලා පලයා හුකලා හූත්ත කෙල්ලෙක් කොල්ලෙක් වුණාම යාළුවා තමයි හූත්තෝ. උඹ වගේ පුපදෙන පොන්නේ නේ පොන්නොත් එක්ක යාළුවෙක්. මේ අහපන් චාමරේ උඹ බහැපන්. මේ උඹ මගේ කොල් මගේ එක්ස්ව මම අතෑරියේ මගේ FA එක බ්‍රේක් අප් වෙලා අවුරුදු 3ක්. මගේ F මගේ එක්ස් කොල්ලෝ ගහනවා. තොට කොල්ලෝ ගහපු හින්දා තමයි වේසික පුතා මගේ එක්ස්ව මම රීචෙක් කරේ. තොට ඕන තෝ උගේ පయ్య කටට ගනි වේසික පුතා. උඹේ අම්මට හුකන්න පළ වේසික පුතෝ. තෝගේ අම්මට තෝ වස දීපු පොන්නනේ වේසික. මුගේ අම්මට මූ වස දීලා. මුගේ අම්මට මූ බත් පිඟානට වස දාලා දීලා. කෑරි පොන්න. ඩෙමාව ගන්න රුක්සන් ඉන්නේ ඒකේ. කෑරි පොන්න. උඹගේ පුකේ අල්ලන උඹේ අම්මට හුකෝ ගන්න එපා කෑරි පොන්න. මට වාන්න කියලා බලන්න. මගුලක් කැරි පොන්නේ නාවත් දාන්නේ. කියන්නේ මේකි නම් පැය 24 අර බයි. මේකි අර අර අරූට ඈ රෙද්ද උස් තෝ අතුරු කිරියටන් ලීක් වුණා නේ තෝ ලීක් වුණ ඔක්කොම වේසික පුතා ඔව් අතුරු කිරියට ලී අතුරු කිරියගේ තාත්තලා ලී රුක්ෂාට ලී රුක්ෂාගේ තාත්තලා ලී පොන්නයා අබේ අම්මට හුකෝ ගන්න එපා බලපන් වේසික පුතා. කැරි නාට්ටාමි පොන්නයා. අනේ හරි ඔයාලා බයින ඔයාලා බයින ඔයාලා බයින කැරි පොන්නයා කතිර වේසික පුතා. පොන්න මූණ බලපන් උත්තෝ ඔබගේ කැප් එක පොඩ්ඩක් ගලවපන්. ඔයාලා බයින ඔයාලා බයින ඔයාලා බයින. කැරි පොන්නයා කට ඇදේ පොන්නයා. කැරි තට්ට වේසික පුතා කැප් එක පොඩ්ඩක් ගලවපන් උත්තෝ පිරිමියන්. පොන්නයා නාකි වේසික පුතා. ඒ තට්ට පොන්නයා තට්ට කොණ්ඩ රංජිත් ඉතින් යකෝ මට තට්ටේ කියන්නේ තෝ හිතුවද මං අවුරුදු 16ක 18 කොළ මට දැන් අවුරුදු පොන්නයා යන්න 40ක් කැරි විතර වෙන්න නාට්ටාමි පොන්නයා. කැරි ලොල්ලා පොන්නයා. පලයන් මේ තොපි කොණ්ඩ රංජිත්ගේ රත්තරන් බඩු දාපු රඟපාපු ඒ, කොල්ලෝ ටික ඔයි, ඈ ඩුබායි වල රත්තරන් බඩු කොණ්ඩ රංජිත්ගේ පුකා දෙන්නද හුක්ක ගෑනුන්ට ටෝක් කරන කැරි පොන්න කැරි ගෝත කැරි උගේ චූටි, ඒ. එක බලපන් අම්මට හුක්කන්න අපේ ආදි ඔය කොණ්ඩ රංජිත්ගේ රත්තරන් බඩු දාන රඟපු පොන්නයෝ ටික ඩුබායි වල දූ කන පොන්නයෝ ටික නෙද්දකින් ගණිකාවෝ ටික කටේ තියාගෙන කැරි පොන්න වේසික පුතා කැරි පොන්න කැරි ගෝත අවධානයෙන් කන්න උඹගේ අම්මට හුකලක් වදී උඹගේ මයි උඹලා අම්මගේ මල් ටික කපලා උඹගේ කටට ඔබන්න ඕනේ කැරි පොන්න කැරි වේසික පුතා උඹගේ ඇටි බලපන් මේකිගේ මේ කැරි මේ රෙද්ද ගලවන කැරි පොන්න රෙද්ද පොන්න ගලවන ඔක්කොම වේසියෝ ටික දන්නවද? ගංජා කැරි පොන්න පොන්න වේසික පුතා මට හුකෝනවා කැරි කතිර වේසික පුතා. කතරගේ පయ్య කපනවා කතරේ. වැඩක් නෑ වැඩක් නෑ වැඩක් නෑ වැඩක් නෑ. මේ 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 හැදියන් දැන්වත් හැදියන් හරිද? දැන්වත් හැදියන් ඈ දැන්වත් හැදියන් දැන් මේකි දැන්වත් හැදිලා මේ මනුස්සයෙක් කියලා හොඳට නෑ දැන් අවුරුදු 30ක් විතර වෙන්න වෙනවනේ ඈ කසාදයක් කරගනින් අවිස්කියා දාලා ගිය එකට කසාදයක් අම්මට කරගන්න බෑ උකන්න අම්මට උඹ පොන්නේ නෑ උත්තෝ. උඹට උත්ත කසාදයක් කරගන්න හරි පුළුවන් ද අවිස්ක පොන්නේ? දාලා ගියානේ කැරි ගෝත වේසික පුතා. දාලා කැරි ගියානේ. නාට්ටාමි පොන්නයා. ජංගියක් ඔළුවේ ඉඳලා අලවන්න ඕන උඹගේ පොන්නයා. පෑට් පැකට් එකක් කටේ ඔබන්න ඕන වේසික පුතාගේ. ඔහොම තමයි ගිෆ්ටස්ලට ඇඟිල්ල ගහද්දි ඈ ගිෆ්ටස්ලට ඇඟිල්ල ගස්සද්දි ඔහොම තමයි කෙඳිරි ගාන්නේ. අර අතුරු ගිරියා කිව්වේ ඇඟිල්ල ගහද්දි කෙඳිරි ගානවා කියලා. ඔව්. යන්නේ ගිෆ්ටස්ලට. ඔව්. මට බයිනෝ උත්තෝ මට බයින නිසා මම සද්ද නැතුව ඉන්නේ. කැම් එක අරලා පෙන්නපන් ඔබේ ඔය කරේ මාලේ ඔය මාලෙම ඔබේ කරේ දැන් තියෙනවද පෙන්නපන්. පොන්න දැන් පොන්න එපා. ඈ මුන් ඔක්කොම ගොනා, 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 කැරි ගොනා, කැරි ගොනා. අරගෙන මේකේ ගෑනු හිඟා කාපු පොන්න. කැරි ගොනා, කැරි ගොනා. අපි යනවා අපි කතිරයා කියලා කැරි ගොම්පෝ පොන්නයා. ඔව් ඔව් අපිට තියෙන රත්තරන් බඩු තොට පෙන්නුවොත් තෝ කලන්ත යන වේසික ඇඟිල්ල ඇඟිල්ල ගහනවා. ඒ ගිෆ්ටර්ස්ලට ඇඟිල්ල ගහද්දි සද්දේ තමයි එන්නේ. කෙඳිරි ගෑවිස්සල.